තෙරුවන් සරණයි හැම දිනාටම. මුලින්ම අපි බුද්ධ වන්දනාවක් සිද්ධ කරමු. හැමෝම নমස්කාරය කියන්න. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. ඉතිපි සෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විච්ඡාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්මසාරති සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. සාදු සාදු සාදු. අපි දෙවනුව සියලු දෙවි දේවතාවුන්ට ආරාධනා කරමු. හැමෝම හිත පිහිටවා ගන්න. හැමෝම එක හිතින් සියලු දෙවි දේවතාවුන්ට ආරාධනා කරන්න. සමන්තා චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්කදා. ධම්මස්සවන කාලෝ අයං බදන්තා. ධම්මස්සවන කාලෝ අයං බදන්තා. ධම්මස්සවන කාලෝ අයං බදන්තා. සාදු සාදු සාදු. හොඳයි. අද අපි දේශනා කරන්න බලාපොරොත්තු වෙන්නේ බුදුදහමේ මූලික දහම් කරුණු යටතේ සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා ෂණ සම්පත්තිය සම්බන්ධයෙන්. එතකොට මේ ෂණ සම්පත්තිය කියන්නේ මොකක්ද? මේ ෂණ සම්පත්තියේ තියෙන වැදගත්කම මොකක්ද කියන එක තමයි අද දේශනාවේ සහ සාකච්ඡාවේ බලාපොරොත්තුව. හොඳයි. අපි මේ ෂණය කියන්නේ මොකක්ද? ෂණය කියලා සඳහන් වෙන්නේ අපි දන්නවා සුළු මොහොතක්. එහෙම නැත්නම් කෙනෙක්ට කියන්න පුළුවන් අසුරු සැනක්. ඊටාම කෙටි කාලයක්. ඒකම සම්පත්තියක් කියලා කියන්නේ මොකක්ද? සුවිශේෂී වූ සම්පතක්. සුවිශේෂී වූ යහපත් භාග්‍ය සම්පන්න වූ යම් දෙයක් ලැබෙනවා නම් අපි ඒකට කියනවා ෂණ සම්පත්තියක් ලැබෙනවා කියලා. එතකොට අපි මේක කොහොමද ගලපගන්නේ? දැන් අපි හිතමු සුළු වෙලාවකට අපි හිතමු විනාඩි 2-3ක් අපිට චූටි කාලයක් නැත්තම් ඊටාම කෙටි කාලයක්, එහෙම නැත්තම් දවස් කිහිපයක්, දවස් 2-3ක්, එහෙම නැත්තම් සති කිහිපයක්, එහෙමනම් අවුරුදු ගාණක්. ඉතින් ඕක අපි සංසාරේ, මේ අනන්ත සංසාරේ අපි ගලපලා ගත්තොත් මේ ෂණයක් කියන්නේ අපි තේරුම් ගන්න ඕන අපි මේ ලැබිලා තියෙන මේ භවයේ මේ උප්පත්තිය ඊටමත් මනුෂ්‍ය භවයක් අපි ලැබලා ඊටාම කෙටි කාලයක් අනන්ත සංසාරයත් එක්ක අපි සංසන්දනය කරලා බැලුවොත්. ඉතින් මේ බුද්ධෝත්පාද කාලයක අපි හැමතෙම මනුෂ්‍ය භාවයක් ලැබිලා තියෙන්නෙම මේ සසර ගමන එහෙම නැත්තම් මේ විමුක්තිය ළඟා කරගන්න. එමනම් මේ බුද්ධෝත්පාද කාලයක බුද්ධ ශාසනය පවතින කාලයක අපිට මේ මනුෂ්‍ය භවයක් එහෙම නැත්තම් අපි හිතමු සාමාන්‍ය මනුෂ්‍යයෙක්ගේ ආයුෂ කාලය අවුරුදු 80ක් එහෙම නැත්තම් අවුරුදු 90ක් කියලා. ඉතින් මේ කාලය ලැබිලා තිබෙන්නෙම මේ විමුක්තිය ළඟා කරගන්න. ඉතින් අපි පොඩ්ඩක් හිතලා බලමු මේ සංසන්දනය මේ කොච්චර දුර්ලභ අවස්ථාවකටද අපිට මේ අවස්ථාවක්ද අපිට ලැබිලා තියෙන්නේ කියලා. ඉතින් බුදුන් කෙනෙක් කොහොමද මේ ලෝකයට බිහි වෙන්නේ? කොච්චර දුර්ලභ සංසිද්ධියක්ද? ඒක අපි ඉස්සෙල්ලා යම්කිසි අවබෝධයක් අපි ලබා ගන්න ඕන. දැන් අපි ඉන්නේ ගෞතම බුද්ධ ශාසනයේ. එතකොට අපි කතා කරනවා අපගේ ගෞතම බුදුජාන් වහන්සේ සාරා සංඛ්‍ය කල්ප ලක්ෂයක් සාරා සංඛ්‍ය කල්ප ලක්ෂයක් පෙරම් පුරලා තමයි මේ
බෝධිසත්වයන්න් වහන්සේ නමක් හැටියට මේ සංසාරය තුල ගමන් කරලා බුද්ධත්වය පූර්ණේ කරගත්තා. එතකොට අපි ඉස්සෙල්ලා බලමු මේ යම්කිසි අදහසක් ගන්න මේ කල්පයක් කියන්නේ මොකද්ද? මිසල මේ සාරාංශකීය කල්ප ලක්ෂයක් කියන්නේ මොකද්ද? මේ කොච්චර කාලයක්ද කියන එක මේ අපේ ආයුෂත් එක්ක පොඩ්ඩක් ගලපලා බලන්න අපි ඉස්සෙල්ලා උත්සාහ කරලා බලමු. කල්පයක් කියන්නේ මොකක්ද? දැන් මේ කල්පය කියන වචනය ගැන ගත්තොත් අපි මේකෙන් අපි තියෙනවා කල්පය ඔයගොල්ලෝ අහලා ඇති මහා කල්පය කියලා වචනයක් ඔයගොල්ලෝ අහලා ඇති. ඊළඟට ඔයගොල්ලෝ අහලා ඇති අසංඛ්‍ය කල්පය කියලා එකක්. ඒකම ඔයගොල්ලෝ අහලා ඇති අන්තක් කල්පය කියලා තව ආකාරයකින් මේ කල්පය කියන එක විග්‍රහ කරලා තියෙනවා. මේ අන්තක් කල්ප 80ක් එකතු කරලා ගත්තම අපි ඒකට කියනවා මහා කල්පයක් කියලා. අන්තක් කල්ප 80ක් අපි මහා කල්පයක් කියලා කියනවා. ඒක තව දුරටත් අපි ගත්තොත් මේ මහා කල්පය බෙදන්න පුළුවන් කොටස් 4කට. මහා කල්පය බෙදන්න පුළුවන් කොටස් 4කට. එක කොටසකට අපි කියනවා අසංඛ්‍ය කල්පයක් කියලා. අසංඛ්‍ය කල්පයක් කියලා. එතන පැහැදිලි ඇති. මහා කල්පය කියන එක කොටස් 4කට බෙදන්න පුළුවන් අසංඛ්‍ය කල්පයක් කියලා. එක මහා කල්පය බෙදන්න පුළුවන් අන්තක් කල්ප 80කට. එතකොට අසංඛ්‍ය කල්පයක් කියන්නේ අන්තක් කල්ප 20ක්. එතන මේ අන්තක් කල්පය කියන එකෙත් අදහසක් කියන්නේ නැතු හිතා ගන්න පුළුවන් මේ කල්පයක් කියන්නේ මේ මහා කල්පයක් කියන්නේ කොතරම් විශාල කාලයක්ද කියලා. එතකොට බුදුරජාන් වහන්සේ සාරා සංකේය කල්පය ලක්ෂයක්. එතන පැහැදිලි. එතකොට සංකේය සාර 4ක්. ඒ කියන්නේ එතනම තියෙනවා මහා කල්ප ලක්ෂයක්. බුදුරජාන් වහන්සේ අපේ ගෞතම බුදුරජාන් වහන්සේ බෝසතාණන් වහන්සේ පෙරම් පුරලා තමයි උන්වහන්සේ බුද්ධත්වයට පත් වුණේ. ඒතර සංසාරේ කොතර දිගද කියලා හිතා ගන්න පුළුවන්. එතකොට අපි කියනවා මේ කාලය අපි මේ ඉන්න කාලය මේ ඉන්න අපි මහා කල්පය ගැන කතා කරොත් අපි ඉන්නේ මේ භද්‍ර කල්පය කියන කොටසේ. මේ භද්‍ර කල්පය කියලා කියන්නේ බුදවරු 5 නමක් බිහි වෙන කාලයක්. දැනටමත් බුදවරු 4 දෙනෙක් පහළ වෙලා ඉවරයි. තවත් බුදුවරයෙක් එහෙම අපි දන්නා මෛත්‍රී බුදුජාන් වහන්සේ පහළ වෙන්න තියෙනවා. එතකොට මේකේ තවත් වැදගත් කාරණාවක් තමයි මේ කල්පය ගැන කතා කරනකොට මම කොටස් 4කට බෙදුවා. අසංඛ්‍ය කල්ප 4කට. ඒතර අසංඛ්‍ය කල්පේ කල්ප අන්තක් කල්ප 20ක් තියෙනවා. ඒතර මේ 4 පොඩ්ඩක් වැදගත් යම්කිසි අවබෝධයක් ගන්න. ඒක තමයි මේ මහා කල්පයක් ඇතුළත මේ ලෝකයේ ඇතුළු මේ සීළු ලෝක ධාතු විනාශයටපත් වෙනවා. මේ මහා කල්පයක් තුලදී. එතකොට මේ කාලය තුලදී මේ සිද්ධ වෙන විනාශයේදී අපි දන්නවා මේ විනාශයටපත් වෙච්ච කාලයක් තියෙනවා. මේ 4න් එකක් අපි බෙදුවොත් මේ 4න් කොටස් 4කට මේ සම්පූර්ණයෙන්ම ලෝකයේ විනාශයටපත් වෙනවා. මේ හැදිච්ච ලෝකය එක්තරා කාලයකදී. ඊට පස්සේ විනාශයටපත් වෙලා තවත් 4න් එක කොටසක ලෝකයේ කිසිම දෙයක් නැහැ. ශූන්‍ය කාලය. 4 එකක් ලෝකේ විනාශ වෙන අපි තුමු ලෝකය කියලා කතා කරේ පැහැදිලි කරන්න සරලව. නමුත් මේ කතා කරන්නේ මේ ලෝක ධාතුව ගැනම. එතකොට පවතින කාලයක් තියෙනවා 4 එකක්. විනාශ වෙන්න ඊට පස්සේ විනාශ වෙලා නැති වෙච්ච කාලයක් තියෙනවා. ඊට පස්සේ ක්‍රමයෙන් ගොඩ නැගෙන කාලයක් තියෙනවා. ඊට පස්සේ පූර්ණ වශයෙන්ම ලෝකේ ගොඩ නැගෙන කාලයක් තියෙනවා. ක්‍රමයෙන් ලෝක ධාතුව ගොඩ නැගිලා ලෝකයේ තුල අපි දන්නවා ජීවීන් සත්වයින් හටගෙන ඒ ලෝකේ පවතින කාලයක් තියෙනවා. එහෙනම් කොටස් 4කට බෙදෙනවා. ඔය කොටස් 4 නමුත් අපි කියනවා සංවර්ත කාලය, සංවර්ත ස්ථායි කාලය, විවර්ත කාලය, විවර්ත ස්ථායි කාලය කියලා. ඒතර මහා කල්පයක කාලයක් ගත්තොත් ලෝකයේ විනාශයටපත් වෙන කාලය අපි කියනවා සංවර්ත කාලය කියලා. ඊට පස්සේ කිසිම ලෝක ධාතුවක් නොපවතින කාලයට අපි කියනවා සංවර්ත ස්ථායි කාලය කියලා. ඊට පස්සේ ලෝකේ ක්‍රමයෙන් ගොඩනැගෙන කාලයට අපි කියනවා විවර්ත කාලය කියලා. ඊට පස්සේ ඒකේ සත්වයන් හටගෙන ලෝකේ උපරිම තත්ත්වයටපත් වෙන අවස්ථාව පූර්ණ වශයෙන්පත් වෙන කාලයට අපි කියනවා විවර්ත ස්ථායි කාලය කියලා. එතකොට දැන් ඔයගලන්ට පැහැදිලි යම් සත්ත්ව කොටාශයක් ජීවත් වෙනවා. මේ සත්ත්ව කොටාශය ජීවත් වෙන්නේ මේ මහා කල්පෙන් 4න් එකක. ඒ කියන්නේ විවර්ත ස්ථායි කියන කාලේ විතරයි සත්ත්ව කොටාශයකට ඉන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි තව චුට්ටක් අපි මේක විග්‍රහ කරලා බැලුවොත් මේ කල්පයට කලින් මේ මහා කල්පයට කලින් දැන්ටමත් අන්තක් කල්ප 4ක් 4 වෙනි අන්ත කල්පයේ අපි මේ ඉන්නේ. 5 වෙනි අන්තක් කල්පයේ බලාපොරොත්තු වෙන මෛත්‍රී බුද්ධ ශාසනය ඇති වෙන්න මේ කල්පයට කලින් බුදුවරෙක් බිහි වෙලා තියෙන්නේ
මහා කල්ප 30කට කලින්. ඊටත් කලින් බුදුවරයෙක් බිහි වෙලා තියෙන්නේ, බුදුවරු බිහි වෙලා තියෙන්නේ කල්ප මහා කල්ප 90කට කලින්. ඊටත් කලින් බුදුවරු බිහි වෙලා තියෙන්නේ කල්ප 1400ක 500කට කලින්. ඊටත් කලින් බුදුවරයෙක් බිහි වෙලා තියෙන්නේ කල්ප 30000කට එහා. ඒතර හිතා ගන්න පුළුවන් කොයිතරම් බුද්ධ ශූන්‍ය කාලයක් පැවතිලා තියෙනවද කියලා. ඒතර මේ විශේෂත්වය මොකද්ද? මේ මොහොත බුද්ධෝත්පාද කාලයක්, බුද්ධ ශාසනය පවතින කාලයක්. ඒ බුද්ධ ශාසනය පවතින කාලයේ උතුම් මිනිසෙක් හැටියට බිහි වෙලා ඉන්න ලැබීම ඉතාමත්ම වාසනාවන්ත අවස්ථාවක්. ඉතාමත්ම වාග්යවන්ත වූ අවස්ථාවක්. මනුෂ්‍ය භවයක් ලැබිලා තිබෙන එක. කියන්නේ සුගතියක බිහි වෙලා ඉන්න එක. ඉතින් මේ ෂණය ගැන හිතලා බැලුවොත්, මේ අනන්ත සංසාරය ගැන පොඩ්ඩක් කල්පනා කරලා බැලුවොත්, මේ අනන්ත සංසාරයත් එක්ක මේ මනුෂ්‍ය ආයුෂ අවුරුදු 60 අර කල්පය කියන එකත් එක්ක බැලුවොත්, අපි මේ අසංඛ්‍ය කියන එකට වචනයක්, අපි අසංඛ්‍ය කියන එක පැහැදිලි කරලා තියෙන සමහර අටුවාවල ඒකට තියෙනවා කියලා බිංදු 140ක් කාලයක්. එතකොට මේ හිතන්න පුළුවන් මේ ෂණය අපි බෙදලා බැලුවොත් කල්පයත් එක්ක මේ ආයුෂ කාලය. එතකොට දැන් අපිට හම්බෙලා තියෙන එහෙම ෂණයක්. මේ ෂණයක් අපිට ලැබිලා තියෙන්නේ මේ බුද්ධ ශාසනය පවතින ෂණයක් තුල ඒකෙන් උපරිම ප්‍රයෝජනය ගන්න. එහෙම මනුෂ්‍ය භවයක් ලැබිලා තියෙන්නේ ඒකෙන් ගන්න උපරිම ප්‍රයෝජනයක් ලබා ගන්න. ඉතින් ඒක එහෙම අවස්ථාවක් ලබා ගත්තේ නැත්නම් මම හිතන්නේ ඒ තරම් අවාසනාවන්තකමක් නැහැ. ඉතින් මේ ෂණය ගැන ඔයගලන්ට දැන් යම්කිසි අදහසක් පැහැදිලි වෙන්නේ නැති මේ කොයි තරම් කෙටි කාලයක්ද, සියුම් කාලයක්ද, අතර බැලුව අසුරු සැනක්වත් නෙවෙයි. කල්පත් එක්ක අපි මේ ගැන සංසන්දනය කරලා බැලුවා. හොඳයි. එහෙමනම් මේකට අවශ්‍ය අනිත් කාරණේ මොකද්ද? මිනිසෙක් වුණත් ධර්මය අහන්න පුළුවන්කමක් ලැබෙන්න ඕන, ධර්මය අවබෝධ කරගන්න පුළුවන්කමක් ලැබෙන්න ඕන. මනුෂ්‍ය උප්පත්තියක් ලැබුණත් ධර්මයේ ශ්‍රවණය කරන්නත්, ධර්මය අවබෝධ කරගන්න පුළුවන්කමත් අපි එකට කියනවා යෝනිසෝ මනසිකාරය කියලා. අපි තව ටිකක් ඒක ඉස්සරහට පැහැදිලි කරමු. මොකද්ද මේ යෝනිසෝ මනසිකාරය කියන්නේ? ධම්මානුධම්ම පටිපදාවක්. ඒ කියන්නේ ඒක දිගටම ඒක පුරුදු පුහුණු කරගෙන යන්නේ කොහොමද කියන එක. එහෙම උනන්දුවක්, එහෙම වීරියක්, එහෙම අවශ්‍යතාවයක් තියෙන්න ඕන. නමුත් අපි දකිනවා අද ලෝකයේ දිහා බැලුවොත් බිලියන 7ක් 8කට වගේ පිරිසක් ජීවත් වෙනවා. ඒකෙන් අපි ගමු බෞද්ධ ලේබලේ තියෙන පිරිස කොච්චරද කියලා. ඉතාමත්ම සීමිත පිරිසක්. ඒකිනුත් කීයෙන් කී දෙනාද බෞද්ධ පටිපදාවක් හරියට පුහුණු කරගෙන යන්නේ? ඉතාමත්ම සීමිත ප්‍රමාණයක්. ඉතින් මනුෂ්‍යාත්මයක් ලැබිලත් කීයෙන් කී දෙනාද? ඉතාමත්ම 14ක් තමයි මේ බුද්ධ ශාසනයෙන් ප්‍රයෝජනයක් ගන්න. එක්තරා අවස්ථාවක බුදුරජාණන් වහන්සේගෙන් ස්වාමින් වහන්සේ නමක් අහනවා කොයිතරම් පිරිසක් සුගතියට යනවද කියලා. ඉතින් උන්වහන්සේ කියනවා මේ මහා පොළොවේ තියෙන පස්කන්දරාව ගැන අපි කල්පනා කරලා බලද්දී අපි මේ ඉන්න සත්‍යය කියලා හිතුවොත් උන්වහන්සේ පස් බිඳක් අරගෙන මිනියට පස් බිඳක් අරගෙන කියනවා මේ තරම් සුළු ප්‍රමාණයක් තමයි සුගතියටපත් වෙන්නේ කියලා. ඒතර අපි හිතන්නේ මේ අපි බත්තේ මනුෂ්‍ය ප්‍රමාණය. ඒකෙන් ඊටාම සීමිත පිරිසක් බෞද්ධ ප්‍රතිපදාවේ ඉන්නේ. අපි සත්ව කියලා ගත්තොත් අපි අනන්ත අප්‍රමාණ, අපි දැක්කොත් කූඹියෝ සමහර ගුලක ඉන්න පුළුවන්. හිතා ගන්න බැරි තරම් සත්ව ප්‍රමාණයක් ඉන්නවා බිහි වෙලා. ඉතින් ඒ වගේ තැනක අපි බිහි වුණොත් අපිට පුළුවන්ද? අවස්ථාවක් ලැබෙනවද මේ බුද්ධ ශාසනයෙන් ප්‍රයෝජනයක් ගන්න? ඊටාමත්ම දුර්ලභ අවස්ථාවක්. විශේෂයෙන්ම දුගතියකින් ඉඳන් සුගතියකට ආවිල්ලා මනුෂ්‍ය බවක් ලබා ගන්න. ඒ තුලිනුත් ධර්මය අවබෝධ කරගන්න තියෙන අවස්ථාව ඊටාමත්ම අල්පයි. හේතුව සමහර අය දෘෂ්ටියෙන් පිට මිත්‍යා දෘෂ්ටික වෙලා ඉන්න පුළුවන්. ඒකම අපි දන්න මනුෂ්‍ය භවයක් ලැබුණත් සමහර අය උපතින් මන්දයි, උපතින්ම ගොළුයි. ඒතර අපි තියෙන සමහර කොටසක් අපි කියන අර කෙලතොල්ලෝ කියලා පිරිසක්. ඒ කියන්නේ මන්ද බුද්ධික පිරිස් ඉන්නවා. අවබෝධ කරගන්න බෑ ධර්මයේ මනුෂ්‍ය භවයක් ලැබිලත්. ඒ කියන්නේ කෙලතොල්ලෝ කියලා කියන්නේ කටෙන් කෙලිය වැගිරෙනකොට ඒකවත් නවත්ත ගන්න බෑ. ඒ තරම්වත් හැකියාවක් නැති පිරිසක් බවට පත් වෙලා තියෙනවා. ඉතින් මෙතනදී මේ වැදගත් වෙන කාරණාව තමයි මනුෂ්‍ය භවයක් ලැබුණත් ත්‍රි හේතුක උප්පත්තියක් ලැබෙන එක. මොකද්ද මේ ත්‍රි හේතුක උප්පත්තියක් කියලා කියන්නේ? ඒකත් අපි පැහැදිලි කරගන්න අවශ්‍යයි. ත්‍රි හේතුක උප්පත්තියක් කියලා කියන්නේ හේතු තුනක් මූලික කරගෙන ලැබෙනා උප්පත්තිය. හොඳයි. මේක අපි කතා කරොත් අපි දන්නවා කෙනෙක්ගේ හිතක හට ගන්නවා කුසල් සිත් සහ අකුසල් සිත්.
මෙතනදී කියන්නේ අපි කතා කරන බලාපොරොත්තු වෙන්නේ මනුෂ්‍ය භවයක් ලැබනවා කියන්නේ ඒක සුගතියට ඒක සුගතියක් හැටියට සැලකන්නේ. අපි දන්න දුගතියක් හැටියට අපි කතා කරනවා සතර අපාය. සත්වෙක් උපදිනවා නම් සතර අපාය මනුෂ්‍ය ලෝකයේ සහ ඊට උඩින් ඊට උඩ තලයක උපදිනවා නම් අපි කියන එකට සුගතියක් කියලා. එතකොට අපි තේරුම් ගන්න ඕන එක කාරණාවක් තමයි මේක දුර්ලභ අවස්ථාවක් වගේම දැන් අපි සඳහන් කරබල මේ ත්‍රි හේතුක උප්පත්තිය හේතු ත්‍රි හේතුක උප්පත්තියක් කියලා කතා කරන්නේ මේ කුසල් අකුසල් සිත් මූලිකව හට ගන්නා වූ ස්වභාවයක් තියෙනවා හිතේ ස්වභාවයක්. සිතත් එක්කම අපි දන්නවා සිතක් හට ගන්න අරමුණක් අවශ්‍ය වෙනවා. ඒතර සිතෙන් කරන්නේ මේ අරමුණේ රසය විඳින්න උත්සාහ කරන හැම වෙලාවෙම අරමුණක් නැතුව සිත ක්‍රියාත්මක වෙන්නේ නැහැ. එතකොට මේ සිත ක්‍රියාත්මක වීමේදී තව ධර්මතා ගණනාවක් අපි ඒවට කියනවා චෛතසික කියලා. අපි උදාහරණයක් ගමුකෝ. ආරෝග්‍ය ශාලාව. අපි හිතමු හිත කියන්නේ ආරෝග්‍ය ශාලාවක් නම් මේ ආරෝග්‍ය ශාලාවේ ඉන්න වෛද්‍යවරු ඉන්නවා. හෙදියන් ඉන්නවා. රෝගීන් ඉන්නවා. මේ ආරෝග්‍ය ශාලාවේ මැනේජර් කෙනෙක් ඉන්න පුළුවන්. කළමනාකරන මහත්තයෙක් ඉන්න පුළුවන්. ක්ලාක් මහත්තයෙක් ඉන්න පුළුවන්. විවිධ පිරිස් ඉන්නවා. ඒතර ඒගොල්ලන්ගේ ක්‍රියාකාරීත්වයෙන් තමයි ආරෝග්‍ය ශාලාව ක්‍රියාත්මක වෙන්නේ. මේ ආකාරයට හිත ක්‍රියාත්මක වීමේදී උදව් වෙන ධම්ම කොටසක් තියෙනවා, ධර්මතා කොටසක් තියෙනවා. මේකට අපි කියනවා චෛතසික කියලා. මේ චෛතසික ස්වභාවයක් තමයි කුසල් සිතක මූලිකව හට ගන්නා චෛතසික වලට අපි කියනවා අලෝභ, ආදේශ, අමෝහ කියලා. අලෝභ, ආදේශ, අමෝහ කියලා අපි කියනවා. ඒක මූලිකයි. ඊට වඩා චෛතසික තියෙනවා. නමුත් මෙතනදී අපි ඒක දීර්ඝව විස්තර කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මූලික වශයෙන් කුසල් සිතක හට ගන්නා චෛතසික. එතකොට දැන් ඔයගොල්ලෝ දන්නා මේ යම්කිසි කාර්යයක් සිද්ධ කර ගන්නා වූ යම් ධර්මතාවයන් හිතත් එක්කම හට ගන්න, හිතත් එක්කම පවතින, හිත ගන්න අරමුණම ගන්න, හිතත් එක්කම නිරෝධය වෙන මේ විශේෂ ධර්මතා කොටසක් තියෙනවා. ඒකට අපි චෛතසික කියලා කියනවා. අකුසල් සිතකත් මූලිකව හට ගන්නා ධර්මතාවයන් තියෙනවා. මේ චෛතසික ධර්මතාවයන්. ඒවට අපි කියනවා ලෝභ, දේශ, මොහ. ඊට වඩා ගණනාවක් තියෙනවා අකුසල් චෛතසික. නමුත් මේ අකුසල් සිතේ ලෝභ, දේශ, මොහ ක්‍රියාත්මක වෙනවා. එතන මෙතනින් දැනගන්න ඕන එක චිත්ත නියමයක් තමයි කුසල් සිතක අකුසල් චෛතසික හටගන්නේ නැහැ. කුසල් සිතක අකුසල් චෛතසික හටගන්නේ නැහැ. අකුසල් සිතක කුසල් චෛතසික හටගන්නේ. එහෙමනම් අකුසල් සිතක් කෙනෙක්ට හටගන්නවා නම් ඒ අකුසල් සිතේ හටගන්නේ අකුසල් චෛතසික පමණයි. කුසල් සිතක හටගන්නේ කුසල් චෛතසික පමණයි. හොඳයි. ඒතර හැමෝම දන්නා මේ ලෝභ, දේශ, මොහ. අපි ඉස්සෙල්ලා කතා කරමුකෝ ලෝභ, දේශ, මොහ ගැන. ඒතර ලෝභය කියන්නේ මොකද්ද? යමකට තියෙන කැමැත්ත නැත්නම් ඇලීම. ඒ දේ Tamanට ප්‍රියයි, මේ දේ මට ඕනේ. එහෙම නැත්නම් අපි කියන ලෝභයි කියලා. තව ඒ ගැන අපි අර්ථ දැක්කුවොත් මේ මටම ලැබෙන්න ඕනේ, වෙන කාටවත් ලැබෙන්න බෑ. මේක මගේ තුලම පැවතින්න ඕනේ කියන අදහසකින් ඉන්නවා අපි කියන ලෝභය කියලා. දේශය කියන්නේ මොකද්ද? ලෝභයේ විරුද්ධ පැත්ත. කැමැත්තක් නෙවෙයි ඒ තුල ඉන්නේ අකමැත්තක්. විරුද්ධ ස්වභාවය. ඒක මෝහය කියන්නේ මොකද්ද? මොහොය කියලා කියන්නේ Tamanට තියෙන වැරදි අවබෝධය. වැරදි දෘෂ්ටියක්. Taman හරි පාරක ගමන් ගන්නේ නැහැ. වැරදි දෘෂ්ටියක කියන්නේ Tamanගේ දෘෂ්ටිය වැරදි. Taman කටයුතු කරන විදිහේ වැරදක් තියෙනවා. හොඳයි. ඉතින් ඕක තමයි ලෝභ, දේශ, මොහ කියන්නේ. ඒකේ විරුද්ධ පැත්ත තමයි අලෝභ, ආදේශ, අමෝහ කියන්නේ. ඒතර යම් කෙනෙක්ට මේක හිතෙන්න පුළුවන් ලෝභ, දේශ, මොහ නම් ඒක නැතිකමද අලෝභ, ආදේශ, අමෝහ කියන්නේ කියලා. මෙතන පැහැදිලිවම හැමෝම අවබෝධ කරගන්න ඕන කාරණාවක් තමයි ලෝභ, දේශ, මොහ කියලා චෛතසික කොටසක් තියෙනවා. ඒ වගේම අලෝභ, ආදේශ, අමෝහ කියලා චෛතසික කොටසකුත් තියෙනවා. මෙතන අලෝභ, ආදේශ, අමෝහ කියන්නේ ලෝභ නැති, දේශ නැති, අමෝහ නැති කියන තත්වයක් නෙවෙයි. ඒ කියන්නේ ලෝභේ නැති වුණාම අලෝභ වෙනවා. දේශේ නැති වුණාම ආදේශ වෙනවා. මොහේ නැති වුණාම අමෝහය වෙනවා කියන කාරණාව නෙවෙයි. ඒවා වෙනම චෛතසික ධර්මයක්. හොඳයි. එහෙමනම් අපි බලමු ඉස්සෙල්ලා අකුසල සිතක සිද්ධ වෙන්නේ මොකද්ද කියලා. අකුසල් සිත් තියෙනවා ಜಾති 12ක්. අපි ගැන මෙතන විග්‍රහ කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. අපි ඒවට මූලික වෙන්නේ. එතකොට දන්නවා ලෝභය, දේශය සහ මෝහය මූලික වෙලා තමයි මේ සිත් හටගන්නේ. මෝහය කියන එක මේ සිත් 12ටම පොදුයි. මේ අකුසල් සිත්වල මෝහය කියන කාරණාව හැම සිතකටම පොදුයි. ලෝභය කියන එක අපි සිත් 8කට හට ගන්නවා. දේශය කියන එක සිත් 2කට හට ගන්නවා. එතකොට පැහැදිලි මෝහය පොදුයි නම් හැම වෙලාවෙම හැම අකුසල සිතකම
එක්ක ලෝභයයි මෝහයයි ක්‍රියාත්මක වෙන්න ඕන. එහෙම නැත්නම් දේශයයි මෝහයයි ක්‍රියාත්මක වෙන්න ඕන. එහෙම නැත්නම් මෝහය විතරක් ක්‍රියාත්මක වෙන්න ඕන. හරි. මුලදී මං කිව්වා මේවට හේතු කියලා. මේ චෛතසික ධර්ම වලට මං කිව්වා හේතු කියලා. එහෙමනම් අපි දන්නවා අකුසලයක් කෙනෙක් අකුසල ධර්මයක් වඩන අකුසල සිතක එහෙමනම් වෙන්න පුළුවන් හේතු කීයක් තියෙනවද දින පුළුවන් ත්‍රි හේතුක වෙන්න පුළුවන්ද අකුසල සිතක්? අකුසල සිතක් ත්‍රි හේතුක වෙන්න බෑ. හේතුව ලෝභයයි ද්වේෂයයි එකට හටගන්න බැරි හින්දා. එහෙමනම් අකුසල් සිතක් හට ගන්නවා නම් හටගන්න පුළුවන් උපරිම තත්ත්වය තමයි ද්වි හේතුක අකුසල් සිතක්. එහෙම නැත්නම් ඒක හේතුක වෙන්නත් පුළුවන්. මෝහය විතරක් තියෙනවා. හරි. එහෙමනම් අපි බලමු කුසල් සිතක. කුසල් සිතක හට ගන්නවා අලෝභ ආදේශ අමෝහ. ඒතර කෙනෙක් හිතයි අලෝභ ආදේශ අමෝහ නම් හොඳටම හොඳයිනේ. එහෙමනම් මෙයාට නිවන පූර්ණේ කරගන්න පුළුවන්. ඒකමද අපිට ඕනේ. ලෝභය ෂේ වෙනවනේ. එතනම නිවන තියනවනේ. එතන මොකද්ද මේ කතාව? මේ සංසාරය යන ගමනේ අපි මේ කතා කරන්නේ. එතන මෙතනදී අලෝභය කියලා සඳහන් වෙන්නේ අර්ථ දැක්වෙන්නේ තමන් තුල තමන් දේවල් තමන් තුල රඳව ගන්න නෙවෙයි ඒක වෙන කෙනෙක්ට දෙන්න. අපි ඒකට කියනවා අලෝභය කියලා. නමුත් අපි තෘෂ්ණාව කියන ගැන කතා කරොත් ඒක ඊටාත්ම සියුම් තත්වයක්. ඒ තෘෂ්ණාව සත්‍ය සංසාරයේ පවතින තාක්කල් තියෙනවා. අපි තෘෂ්ණාව විශ්ස කරනවා කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා කියලා. මෙතන ලෝභය කියලා කියන්නේ යම් කිසි වස්තුවකට කියන්නේ වස්තුවක් වෙන කෙනෙක්ට දෙන්න එහෙම නැත්නම් දානය කරන්න හිතක් පහළ වුණා නම් අපි ඒකට කියනවා අලෝභයි කියලා. ඒතර කෙනෙක් යම් කිසි මෛත්‍රී සිතකින් දෙනවා නම් අපි දන්නවා දේශයට විරුද්ධ චෛතසිකේ මෛත්‍රී කියලා. මෛත්‍රී සහගතව අපිට දෙන්න පුළුවන්. එහෙමනම් අමෝහයෙන් අපිට අවශ්‍ය වෙන්නේ මෝහය ෂේ කරලාද? මෙතන මොකද්ද අමෝහය කියන්නේ? අවිද්‍යාවද? මෙතනදී අමෝහය කියලා කියන්නේ මූලික වශයෙන්ම දස වස්තුක මිත්‍යා දෘෂ්ටියෙන් අයින් වෙන තත්ත්වය. දස වස්තුක මිත්‍යා දෘෂ්ටියෙන්. මොකද්ද මේ දස වස්තුක මිත්‍යා දෘෂ්ටිය කියලා කියන්නේ? දස වස්තුක මිත්‍යා දෘෂ්ටිය කියන්නේ කෙනෙක් විශ්වාස කරන්නේ නැහැ. අපි ගත්තොත් පින් පව් විශ්වාස කරන්නේ නැහැ. මිත්‍යා දෘෂ්ටියේ තියෙන ඉස්ලාම් තියෙන අපි ගැලවෙන්න ඕනේ එතනින්. අපි දන්නා මිත්‍යා දෘෂ්ටික ගොඩක් ඉන්නවා. නේ පින් පව් වල කිසිම ප්‍රයෝජනයක් නැහැ. මෙලොවක් පරලොවක් නැහැ. මවට පියාට සැලකුවාට ඒකේ කිසිම තේරුමක් නැහැ. ඒකම විමුක්තිය සොයාගෙන යන පුණ්‍යවන්ත පිරිස් මේ ලෝකේ නැහැ. ඒ වගේ හිතන එයාගේ ආකාර 10ක් තියෙනවා. අපි මේවට කියනවා දස වස්තුක මිත්‍යා දෘෂ්ටිය කියලා. ඒතර කෙනෙක්ට මේ දස වස්තුක මිත්‍යා දෘෂ්ටියෙන් මිදිලා යම් දෙයක් කරන්න පුළුවන් නම් එතන අමෝහයක් තියෙනවා. එහෙමනම් කුසලයක් පූර්ණේ කරගන්න ඊටාත්ම පහසු දෙයක් අලෝභ ආදේශ අමෝහ කියන කාරණා තුලින් යම් කුසලයක් කරනවා. මෙතන තියෙන විශේෂ චිත්ත නියමයක් තියෙනවා කුසල සිතක අලෝභයයි ආදේශයයි එකටම පිහිටනවා. අලෝභයයි ආදේශයයි එකට පිහිටනවා. එතකොට කුසල් සිතකින් හට ගන්න පුළුවන් එකම අලෝභ ආදේශත් එක්ක අමෝහය හට ගන්න පුළුවන්. අපි ඒකට කියනවා යම් ආකාරයකින් ප්‍රඥාවක් පහළ වෙනවා කියලා. ඒක තරහා විදියකින්. නමුත් මේ අර අවිද්‍යාව ප්‍රහාණය කරනවා නම් ප්‍රඥාව උපරිම තලයට එන්න ඕන. නමුත් යම් ආකාරයක ප්‍රඥාවක් පහළ වෙලා තියෙන පුළුවන්. හරි. එතකොට මේ මෙතනදී එහෙනම් කුසල් සිතක කීයක් හේතු තියෙන්න පුළුවන්ද? කුසල් සිතක උපරිම වශයෙන් එහෙනම් හේතු 3ක් තියෙන්න පුළුවන්. එතකොට අපි කියනවා ත්‍රි හේතුකයි කියලා. ඒකම අවම වශයෙන් කීයක් තියෙන්න පුළුවන්ද? හේතු 2ක් තියෙන්න පුළුවන්. එතකොට අපි කියනවා දිවි හේතුකයි කියලා. එහෙමනම් කුසල් සිත හටගත්තොත් ඒක හේතුකේව නැහැ. කුසල් සිතක් හටගත්තා නම් ත්‍රි හේතුක සිතක්. එහෙම නැත්නම් දිවි හේතුක හිතක්. අකුසල් සිතක් හටගත්තා නම් ඒක දිවි හේතුකයි. එහෙම නැත්නම් ඒක හේතුකයි. දැන් ඔයගලන්ට ඒක පැහැදිලි ඇති. එහෙමනම් ත්‍රි හේතුක උප්පත්තියක් වැදගත්. ඇයි මේ ත්‍රි හේතුක උප්පත්තියක් වැදගත් වෙන්නේ? ඒ ත්‍රි හේතුක උප්පත්තිය තුල මෙයාට වැරදි දෘෂ්ටියක් නෙවෙයි මිත්‍යා දෘෂ්ටියක් නෑ. මෙයා තුල යම් ප්‍රඥාවක් පහළ වෙලා තියෙනවා. මේ කරන ලබ්ධ මේ යම් කිසි විදියකින් මේ අමෝහයෙන් කෙනෙක් යම් කටයුත්තක් කරා නම් අලෝභයෙන් ආදේශයෙන් සහ අමෝහයෙන් එකතු වෙලා කරා නම් ඒක ඊටාත්ම බලවත් සිතක්. එහෙම බලවත් සිතකින් කෙනෙක් උපදිනවා නම් ඊළඟ භවයේදී එයාට පුළුවන් පහසුවෙන් ධර්මය අවබෝධ කරගන්න.
අපි දකිනවා මේ ලෝකයේ මිනිස්සු විවිධාකාර විදිහට ජීවත් වෙනවා. අපි දන්නවා සමහර අය ධර්මය ගැන හිතන්නේවත් නැහැ. නමුත් භවභෝග සම්පත්, යාන වාහන සියලුම දේ ලැබෙනවා. නමුත් ධර්මය ගලප ගන්න බෑ. ධර්මය ගැන විශ්වාසයක් ගොඩ නැගෙන්නෙම නැහැ. ඉතින් මේ ආකාරයට ත්‍රි හේතුක උප්පත්තියක් වුණත් ඒ කුසලයේ උපරිම කරගන්න පුළුවන් නම් ඒ තුලින් අනිවාර්යයෙන්ම ඒක උපකාරී වෙනවා. ඊළඟ භවයක මතු භවයකදී ත්‍රි හේතුක කුසලයකින් උප්පත්තිය ලැබුවොත් ධර්ම අවබෝධයට ඒක ගොඩාක් රුකුලක් වෙනවා. ඒතර මේ ත්‍රි හේතුක කුසලයක් ගැන අපි තවදුරටත් කතා කරොත් කොහොමද මේ ත්‍රි හේතුක කුසලයක් කරන්නේ? කොහොමද මේ කුසලයේ බලවත් වෙන්නේ? ඒකත් අපි ඉස්සෙල්ලා තේරුම් ගන්න ඕනේ. කුසලයක් බලවත් වෙන්න නම් ඒ කුසලය කරන සිතට කලින් හට ගන්න සිතත් ඊට පස්සේ හට ගන්න සිතත් කෙලෙස් වලින් අඩු වෙලා තියෙනවා. දැන් උදාහරණයක් හිතමු. මෙන්න මේ වගේ කාරණා. කෙනෙක්ට හිතනවා යම්කිසි දානයක් දෙන්න. නමුත් මේ දාණය කරන්නේ ලෝකෙට පේන්න. Tamanට ඕන කමට වඩා ලෝකෙට පේන්න. අල්ලපු ගෙදරයත් මේ දානයක් කරා මාත් මේ දානය කරන්න ඕනේ කියලා යම්කිසි දිට්ඨියකින් කරනවා. හරිද? එතකොට මේ කුසලයේ කරන්නත් කලින් මේක දුර්වල කරගෙන ඉන්නේ හීනයි. ඊට අමතරව මොකද කරන්නේ? කුසලයේ කරාට පස්සේ සතුටෙන් කරන්න පුළුවන්. ඊට පස්සේ හිතන අයියෝ මම මේ මෝඩ වැඩක් නේ කරේ. කුසලයේ කරාට පස්සේ නයි මම මෙයාට දුන්නේ මේක. ඒ තුලින්ම කුසලයේ දුර්වල වෙනවා. ඒතර දේශනාවේ තියෙන බුද්ධ දේශනාවේ කුසලයක් ප්‍රබල කරගන්න නම් කුසලයේ දෙන්න පෙරත් කුසලයේ කරන මොහොතේ ඒ කුසලයේ අවසන් කර මොහොතේ හට ගන්නා සිත් ඊ타මාත්ම පැහැදීමකින් අපි ඒ දේ අවබෝධින් යුතුව ඒ කුසලයේ සිද්ධ කරගන්න. ඒක තමයි කුසලයේ ප්‍රබල වෙන්නේ. ඒතර මේ ත්‍රි හේතුක කුසලයක් වුණත් ඒ ආකාරයෙන් කරොත් අපි ඒක කියන ප්‍රබල කුසලයක්. ඒතර අපි නා උත්කෘෂ්ඨ ත්‍රි හේතුක කුසලයක් කියලා. ඒකට දුර්වල වුණොත් අපි ඒකට කියනවා ඕමක කුසලයක්. ඕමක ත්‍රි හේතුක උපතයක්. ඒ කියන්නේ හීනයි. ඕමක කියන්නේ හීනයි. හීන කුසලයක් බවට පත් වෙනවා. ඒ ආකාරයටම දිව්‍ය හේතුක කුසලයක් කරත් ඒක උත්කෘෂ්ඨ වෙන්න පුළුවන්. ඒක ඕමක වෙන්න පුළුවන්. හීන වෙන්න පුළුවන්. ඒ ආකාරයෙන්ම අකුසලත් ඒ ආකාරයේ ඒ අනුව විපාකය ලැබෙනවා. ඊට අපි දන්නවා භවයේ උපදිනකොට මේ භවයේ අවසාන අපි කියමු මේ මරණාසන්න මොහොතේදී අපිට අවශ්‍ය වෙනවා යම් කිසි අරමුණක් එන්න ඕන. ඒක ඇත්තටම වෙන්නේ අන්තිම සිතේදී විශේෂය තමයි අපිට පෙර කරන ලද කර්මයක් අපිට එනවා. අපි ඒකට කියනවා කර්මයක් හෝ එහෙම නැත්නම් කර්ම නිමිත්තක් හරි ගති නිමිත්තක් හරි පහළ වෙනවා ඊළඟ භවයට යන්න කලින්. ඒතර අපි මේ භවයෙන් අවසාන වෙන හිතට අපි කියනවා චුතිසිත කියලා. අලුත් භවයක හට ගන්නා හිතට අපි කියනවා ප්‍රතිසන්දි සිත කියලා. එතකොට මේ චුතිසිත යම්කිසි අරමුණක් ආව නම් ඒ කර්මානුරූපීවම සිද්ධ වෙනවා. ඒකම බලවත් වෙලා ඊළඟ භවයේදී ඒක හේතු වෙනවා. ඒතර මේ අවස්ථාවේ තමයි මේ ත්‍රි හේතුක කරපු විපාකය හැටියට කරපු කුසල කර්මය අපි කුසල රැස් කරන කන්ට ඒවා ඒ කුසල් බීජ වශයෙන් තැන්පත් වෙනවා. ඒ කුසල් බීජ ඊළඟට විපාක දෙනවා. ඒ තුලින් තමයි මේ සත්‍යය සංසාර ගමන යන්නේ. උප්පත්තිය ලැබෙන්නේ. ඉතින් හැමෝම තේරුම් ගන්න ඕන මේ ත්‍රි හේතුක කුසල කර්මයක් කරනකොට ඒක බලවත්ව කරගන්න. දැන් හැමෝටම පැහැදිලි ඇති. කොහොමද කුසල කර්මයේ ත්‍රි හේතුක කුසල කර්මයේ බලවත් කරන්නේ? ඒක දුර්වල වුණොත් මම කලින් පැහැදිලි කරා වගේ අපි දන්නවා මේ කුසලයේ ගොඩක් බලවත් නම් අපි දන්නවා මේ පිරිස් ඉන්නවා බුදු දේශනාවේ දේශනා කරනවා පිරිස් ಜಾති හතරක් ගැන විග්‍රහ කරනවා උග්ගටිසඤ්ඤ විපටිසඤ්ඤ නෙය්‍ය සහ පදපරම කියලා කොටස් හතරක් ඉන්නවා. එතන මේ පළවෙනි කාණ්ඩය කියන්නේ ඊ타මත්ම ගොඩක් කුසලයක් තියෙනවා නම් ඒ ආයත ඊ타මත් ඉක්මනින් ධර්මය අවබෝධ කරගන්න පුළුවන්. කියන්නේ පදයක් දෙකක් ධර්මයේ ඇහුවොත් වචන කිහිපයක් ඇහුවත් ඒකත් ප්‍රමාණවත්. එහෙම උත්කෘෂ්ඨ කුසලයේ ඉපදුච්ච කෙනෙක්ට ධර්මයේ ඉක්මනට පැහැදිලි අවබෝධ කරගන්න පුළුවන්. අපි බාහ්‍ය දාරුචීරිය මහරහතන් වහන්සේ ගැන අපි කතා කරොත් උන්වහන්සේ ඉතාමත්ම ශරණයෙන් ධර්මය අවබෝධ කරගන්න පුළුවන් වචන කිහිපෙන්. බලන්නේ උත්කෘෂ්ඨ ත්‍රි හේතුක කුසලයේ උදව් වෙච්ච හැටි. ඊළඟ කොටස තමයි අපි කියන විපටිසඤ්ඤ කියලා. ඒතකොට ඒගොල්ලන්ට බෑරිකලන් දීර්ඝ විස්තර කරන්න ඕන ධර්ම කරුණු. ඒතකොට දීර්ඝ විස්තර කරාම ඒගොල්ලන්ට ධර්මය අවබෝධ වෙනවා. නෙය්‍ය කියන කොටසට තියෙන්නේ ඒගොල්ලෝ ගොඩක් වීරියෙන් කරන්න ඕනේ. සමහරට මේ භවය පුරාම මහන්සි වෙලා අන්තිමට මරණාසන්න මොහොතේදී හැබැයි නිවන පූර්ණ කරගන්න පුළුවන්, විමුක්තිය ළඟා කරගන්න පුළුවන්. හැබැයි ගොඩක් මහන්සි වෙලා භවය අවසාන වෙනකොට තමයි ඒගොල්ලන්ට හැකියාවක් ලැබෙන්නේ. ඒ කියන්නේ ඒ උත්කෘෂ්ඨ ඒ ත්‍රි හේතුක උත්පත්තියේ තියෙන අවබෝධ ශක්තිය අඩුයි. ඊළඟ පදපරම කියන්නේ පදේටම පරම වෙලා තියෙනවා. ඒ අයට මේ භවයේ නම් නිවන පූර්ණේ කරගන්න බෑ.
ඒකම අර දිව්‍ය හේතුක වගේ උප්පත්තියක් ලැබුවාම ගොඩක් මං සඳහන් කර ආකාරයට ගොඩක් දුර්වලයි. සමහර අයගේ ඒක දුර්වල නම් අපි දන්නවා අර මුලින් සඳහන් කරා වගේ උප්පත්තියෙම අන්ධ, උප්පත්තියෙම ගොළු, එහෙම නැත්තම් මන්ද බුද්ධික උප්පත්තිය ලැබෙනවා. ඉතින් මේ අයට මේ භවයේ අපි දන්නවා මේ හැමෝම විපාක විඳින්නේ. අපි තිරිසනෙක් හෝ වේවා, මිනිස්සෙක් හෝ වේවා, දිව්‍ය තලයක වේවා, බ්‍රහ්ම තලයක වේවා, අපි මේ ජීවත් වන්නේ විපාක ලෝකයක. මේ ඇති වෙන විපාක තුල අපි කුසල් අකුසල් එහෙම නැත්නම් අපි සංකාර ගොඩ නගනවා. අபிසංකාර ගොඩ නගනවා. මේ යන විපාක මත කුසල් අකුසල් අපි තව කුසල අකුසල අපි ඒ තුල අපි ඒ මත ගොඩ නගනවා. ඔක තමයි සංසාර ගමන තුලදී සිද්ධ වෙන්නේ. ඒතර විපාකේ නවත්තන්න බෑ. ඒතර තිරිසනෙක් නම් තිරිසන් ආකාරයට තිරිසන් පරිසරයක් හැදිලා තියෙනවා. ඒකම මනුෂ්‍ය තලයක අපි දන්න මනුෂ්‍ය පරිසරයක්. ඒ වගේ මනුෂ්‍ය පිරිසක් ආශ්‍රය කරන්න ලැබෙන්නේ. දිව්‍ය තලයක නම් ඒ දිව්‍ය ඒ විමාන, දිව්‍ය වාහන ඒවා ලැබෙනවා. ඉතින් ඒ ආකාර පරිසරයක් සැකසෙනවා. ඒතර මුලදී සඳහන් කරා තව කාරණාවක් මම හිතන්නේ එතනින් ඒක මුල දීර්ඝ වශයෙන් මම පැහැදිලි කරේ නෑ. අපි කිව්වා අපි කිව්වා කර්මයක්, කර්ම නිමිත්තක්, ගති නිමිත්තක් කියන කාරණා තුන. ඒතර කර්මයක් අපි කියන උප්පත්ති ලබන්න කර්මපතයක් බවට පත් වෙන්න ඕනේ. කර්මය පූර්ණ වෙන්න ඕනේ සම්පූර්ණ වශයෙන්. කර්ම නිමිත්තක් කියලා කියන උදාහරණ ගන්නමු. කෙනෙක්ට අකුසලයක් හැටියට අපි දන්නවා පූර්ණ වෙන්න නම් යම් කිසි කර්මයක් අපි තුමු ප්‍රාණඝාතයක් කරා කියලා යම් කිසි කෙනෙක්. ඒතර සතෙක් බව දකින්න ඕනේ, සතෙක් බව දැනගන්න ඕනේ. ඊට පස්සේ උපක්‍රමයක් දාන්න ඕනේ, සතා මරන්න ඕනේ, සතා මරුණා කියලා පැහැදිලි වෙන්න ඕනේ. ඒතර තමයි ඒක පූර්ණ වෙන්නේ. ඒක කර්මපතයක් බවට පත් වෙනවා. ඒක තමයි කෙනෙක්ට උප්පත්තියට, ඒක ජනක කර්මයක් හැටියට උප්පත්තිය ලබා දෙන්න උදව් වෙන්නේ. ඒකම තව වෙලාවක අපිට එන්න පුළුවන් අර අන්තිම එන හිතට මොකක් හරි මරන්න ගත්ත ආයුධයක් මතක් වෙනවනේ. අපි ඒකට කියන කර්ම නිමිත්ත කියලා. ඔය වගේ දෙයක් මතකයට එන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට එන ගති නිමිත්තක්. ඊළඟ මතු භවයේදී උප්පත්ති ලැබෙන තැන. විශේෂයෙන්ම අකුසලයක් කරා නම් සමහරට ගිනිදැල් දකින්න පුළුවන්. ඒ කියන්නේ මං යන්න තැන කොහෙටද කියන එක පැහැදිලිවම එනවා. මේ යන්නේ නිරයට කියලා. දිව්‍ය තලයකට යනවා නම් ඒ ආකාරයටම දිව්‍ය රත ඒ වගේ දේවල් පේන්න ගන්න. ඒතර සත්වෙක්ට වෙන්නේ මේ භවයේ අවසන් කළ ඊළඟ භවයට යනකොට ඔය නිමිත්තක්, ඔය කර්මයක්, කර්ම නිමිත්තක්, ගති නිමිත්තක් කියන කාරණා තුන උදව් වෙනවා සංසාර ගමන යන්න. හොඳයි. මේක මම පැහැදිලි කරන්න උත්සාහ කළේ බුද්ධෝත්පාද කාලයක් කියන්නේ ඊ타ත්ම දුර්ලභ අවස්ථාවක්. ඒකම මනුෂ්‍ය භවයක් ලැබෙන එක ඊටාම දුර්ලභ අවස්ථාවක්. මේ දෙක සම්බන්ධ වෙන අවස්ථාව ඊටාම දුර්ලභ අවස්ථාවක්. ඒතර මේ අපි හැමෝටම ලැබිලා තියෙන්නේ මේ ෂණය. මේ ඊටා කෙටි කාලය ඒකෙන් ප්‍රයෝජනයක් ගන්න. ඉතින් ඊට අමතරව මේ ත්‍රි හේතුක ඒක ඊටාම වැදගත්. ඒතර හැමෝටම පැහැදිලි ඇතේ මේ බුද්ධෝත්පාද කාලයක තමන් උප්පත්ති ලැබෙන එකත් එකම සුගතියක විශේෂයෙන් කතා කරන මනුෂ්‍ය භවයක උප්පත්ති ලැබෙන එකත් ඒකම ඒ අදාළ පුද්ගලයාට ධර්මයේ ශ්‍රවණය කරන්න අවස්ථාවක් ලැබෙන එක. සද්ධර්මයේ ශ්‍රවණය කරන්න ලැබෙන අවස්ථාව කියන්නේ කල්යාණ මිත්‍රකින් හරි පවතින බුද්ධ ශාසනය පවතින කාලේ අනිවාර්යයෙන්ම කල්යාණ මිත්‍රයෙක්ගේ දේශනාවකට සම්බන්ධ වෙන්න පුළුවන් සද්ධර්මයකට. ඊළඟට යෝනිසෝ මනසිකාරය. මොකද්ද මේ යෝනිසෝ මනසිකාරය කියන්නේ? එතන තමයි අපි මුලින් සඳහන් කළා වගේ කෙනෙක්ට විපාකයක් ආවම ඒ විපාකයට කොහොමද තමන් ප්‍රතික්‍රියා කරන්න කියන එක. එතකොට දැන් කෙනෙක්ට යෝනිසෝ මනසිකාරයෙන් මොකද සිද්ධ වෙන්නේ? යෝනිසෝ මනසිකාරයෙන් සිද්ධ වෙන දේ තමයි සාමාන්‍යයෙන් කෙනෙක්ට වෙන්න පුළුවන් දේ තමයි අපි හිතනවා ලැබෙන හැම දෙයක්ම අපි යම්කිසි විපාකයක් අපි විඳිනවා නම් අපි ඒක හිතනවා මේක නිච්ච දෙයක්. මේක සැප දෙයක්. මේක අත්ත දෙයක්. මේක සුඛ දෙයක් කියලා අපි හිතනවා. අපි උකට කියනවා මේ සතර විපල්ලාස කියලා. එහෙම හිතනවා. නමුත් යෝනිසෝ මනසිකාරයෙන් යම්කිසි දෙයක් දකින්න කෙනෙක් මේකේ දකිනවා අනිච්ච ස්වභාවය, මේකේ දුක්ඛ ස්වභාවය, මේකේ අනාත්ම ස්වභාවය සහ මේකේ තියෙන අසුභ ස්වභාවය. ඒ තුලින් අපිට දකින්න පුළුවන් නම් ඒ තුල යෝනිසෝ මනසිකාරය වැඩෙනවා. එතකොට මොන විපාකයක් ආවත් ඒ විපාකයට තමන් ප්‍රතික්‍රියා කරන ආකාරය මත තමන් හදන කුසල කර්ම රැස් කරොත් ඒක දිගින් දිගටම මතු භවයේදී ඒවා විපාක දෙන්න සිද්ධ වෙනවා. සත්‍ය සංසාර ගමන යනවා. එතකොට ඕන කෙනෙක්ට කර්මයට මූලිකව දීලා දෙන්න අවශ්‍යතාවයක් නැහැ. තමන්ට තියෙන අවස්ථාවක් ඒ සම්බන්ධයෙන් හරි මොහොතේදී තීරණයක් ගන්න. එතකොට මේ තුලින් යම්කිසි අවබෝධයක් ලැබුණා නම් ත්‍රි හේතුක විශේෂයෙන්ම හැමෝටම ඊටමත් අමාරුයි මේ ධර්මය විශේෂයෙන් ප්‍රචාරය කරන්න. ධර්මය ඇහුණත් පුද්ගලයන් ඒ දෙසට යොමු කරන්න අවම වශයෙන්වත් යම් කෙනෙක්ට
හැඟීමක් තුන මේ ත්‍රි හේතුක උප්පත්තියක් යම් කිසි කුසල කර්මයක් කරන්න ඕන කියන එක අවබෝධ වෙන එක මම හිතනවා ඒක ඊටාත්ම වටිනා කාරණාවක්. හොඳයි. ඉතින් අද දවසේ මම දේශනාව අවසන් කරන්න බලාපොරොත්තු වෙනවා. මූලික වශයෙන්ම අද දේශනාව තුළ අපි කතා කරේ ෂණ සම්පත්තියේ වැදගත්කම. මේ ඊටාම සුළු කාලයක් අපිට ලැබිලා තියෙන්නේ. අපි හැමෝම දන්නවා දේශනාවේ සඳහන් වෙනවා මේ ලැබෙන කාලය ඊටාම සුළු කාලයක්. අපි දන්නේ අපි තව අවුරුදු කීපයක් ජීවත් වෙයිද? මාස කීපයක් ජීවත් වෙයිද? දවස් කීපයක් ජීවත් වෙයිද? මිනිත්තු කීපයක් ජීවත් වෙයිද? තප්පර කීපයක් ජීවත් වෙයිද? ඊළඟ මොහොත ජීවත් වෙයිද කියලා. ඉතින් මේ වගේ දුර්ලභ අවස්ථාවක මනුස්ස භවයක් ලැබිලා තියෙන හැමෝම උත්සාහ කරගන්න ඕනේ. ඒකෙන් උපරිම ප්‍රයෝජනයක් ගන්න. සංසාර මේ තියෙන අනවරාග සංසාරේ මේ භව ගමන නිම කරන්න පුළුවන් තරම් අදිෂ්ඨාන කරන්න, වීරිය ගන්න. ඒ තුලින් මේ භව ගමන සම්පූර්ණ කරලා පූර්ණ නිවීමට, පූර්ණ විමුක්තිය ලබා කරගන්න හේතු වාසනා වේවා. සැකසේවා කියලා අද දේශනාව මෙන් අවසන් කරනවා. ත්වන් සරණයි.